තියෙන්නේ. අන්න මඩ යන ඔන්න අලු පිටි ගඳක් එනවා. මම මාසෙම කරන්නේ මොකද? අර හොඳින් උත්තර අරන් යන්න. මොකක වල් අලි එකේ දන්නේ. ඔව් ඔව් අර පොඩි ගම. ආ වගේම වෙඩි කියන්නම්. අර ගිල දැම්මා. කෑ ගහන්න එන එකෙක්වත් එතකොට දන්නේ නෑ නේ. ඌ කල්පනාවෙන් ඉන්නේ හරිම. ඌ කකුල උස්සගෙන ඉන්නේ කොයි වෙලේ. ඌ වයසක අලියෙක් ටිකක්. නේද? ගල්ලලා වගේ.